Welcome to Photo Academy LK YouTube channel. Photo Academy LK YouTube නාලිකාව වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපගේ නාලිකාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. Photo Academy LK YouTube නාලිකාව මගින් අද ඔයගලන්ට ඉදිරිපත් කරන්න යන්නේ කැමරාවේ ඉතිහාසය පිළිබඳව. කැමරාව කියන වචනය ගැන කතා කරනකොට ග්‍රීක ලතින් භාෂාවෙන් කාමරා කියලා භාවිත වෙලා තියෙනවා කුඩා අඳුරු කාමරය කියන අර්ථය ඇතුව. ඒ කාමරා කියන වචනයෙන් නිවිලාවිලා තමයි ඉංග්‍රීසි භාෂාවේ කැමරා කියන වචනය හැදිලා තියෙන්නේ. ආලෝකය මගින් පිළිබිඹු තැනීම නැත්නම් ඡායාවක් ගැනීම පිළිබඳ ඉතිහාසය ගැන කතා කරනකොට ග්‍රීක යුගය දක්වා මේක දිවෙනවා. ග්‍රීක දාර්ශනික ඇරිස්ටෝටල් අඳුරු කාමරයක එක් පැත්තක තියෙන බිත්තියක තියෙන සිදුරෙන් එන ආලෝක කිරණ මගින් අනිත් පස බිත්තියේ ඡායාවන් නිර්මාණය කරන බව නිරීක්ෂණය කළා තියෙනවා. කියන්නේ පිටත තියෙන දර්ශනයේ ඡායාවන් ඇතුළත බිත්තියේ නිර්මාණය වෙනවා මේ කුඩා සිදුර හරහා එන ආලෝක කිරණ මගින්. එතකොට මේ සංසිද්ධිය ඔහු සූර්යග්‍රහණ නැරඹීම සඳහා යොදාගත හැකි බව දක්වලා තියෙනවා. ඊට පස්සේ විවිධ දාර්ශනිකයෝ චීන ජාතික මොට්සු කියන දාර්ශනිකයා ඊළඟට අරබ් ජාතික ඉබ්න් අල් හසන් ඔය වගේ විවිධ විද්‍යාඥයෝ කලාකරුවෝ දාර්ශනිකයෝ මේ පිළිබඳ අදහස් දක්වලා තියෙනවා. මේ ආලෝකය මගින් පිළිබිඹු තැනීම පිළිබඳව. ආලෝකය මගින් පිළිබිඹු තැනීම එහෙම නැත්නම් මේ අඳුරු කාමරයක් තුල ඡායාවක් නිර්මාණය වීම පිළිබඳව අපිට ලිඛිත සටහනක් එහෙම නැත්නම් චිත්‍ර සටහනක් හම්බ වෙන්නේ 1544 දී. ඒ චිත්‍ර සටහන ගෙමා ෆ්‍රිසියස් කියන චිත්‍ර ශිල්පියා විසින් නිර්මාණය කරන ලද්දා. ඔහු මේක හඳුන්වලා දිනවා කැමරා ඔබ්ස්කියුරාව හැටියට. ඒ කියන්නේ කාමරයේ එක්පස්සක බිත්තියේ තියෙන සිදුරෙන් මේ සූර්යග්‍රහණයක් නරඹන ආකාරය පිළිබඳ චිත්‍රයක් ඔහු දක්වලා තියෙනවා. සූර්යාගේ ඡායාව ඒ සිදුර හරහා ඇවිල්ලා කාමරයේ අනෙක් පස බිත්තියේ නිර්මාණය වෙන බව ඔහු ඇඳලා පෙන්වලා තියෙනවා. මෙය පළ කරන ලද පළවෙනි රූප සටහන වුණත් ලියනාඩෝ ඩා වින්චි ඊට පෙර ඔහුගේ චිත්‍ර සටහන් මාර්ගයෙන් කැමරා ඔබ්ස්කියුරාව සහ මිනිස් ඇසේ ක්‍රියාකාරීත්වය පිළිබඳ සංසන්දනාත්මක ඉදිරිපත් කිරීම දක්වලා තිබුණා. ඒ අනුව චිත්‍ර ශිල්පීන් විශාල කාමරයක එක්පසක හදපු සිදුරෙන් ලැබෙන පිටත දර්ශනයේ ඡායාව චිත්‍ර ඇඳීම සඳහා යොදාගෙන තියෙනවා. ඒකට කැමරා ඔබ්ස්කියුරා කියන වචනේ තමයි ඔවුන් පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට මේ කැමරා ඔබ්ස්කියුරාව විශාල ප්‍රමාණයේ කාමරයක් පසුව අර භූමි දර්ශන අඳින්න පාවිච්චි කරපු මේ කැමරා ඔබ්ස්කියුරාව පුද්ගල ආලේඛ්‍ය චිත්‍ර නිර්මාණය කිරීම සඳහා යොදාගෙන තියෙනවා. අපි දන්නවා දැන් පෝර්ට්‍රේට් කියන එක ගොඩක් වෙලාවට පුද්ගලයෙක් දිහා බලාගෙන අඳින රූපයක්. එතකොට මේක නිශ්චිත ඒ පුද්ගලයාගේ ඡායාව ටිෂු කඩදාසියක් මතට වැටෙන්න සලස්වලා අඳින ලද ස්වභාවිකත්වයට ඉතාම ආසන්න ආලේඛ රූපයක් හැටියට අපිට සඳහන් කරන්න පුළුවන්. විශාල ප්‍රමාණයේ කූඩාරමක් නැත්නම් කාමරයක් ප්‍රමාණයට තිබිච්ච කැමරා ඔබ්ස්කියුරාව මේසයක් මත තියන්න පුළුවන් ප්‍රමාණයට කුඩා කරලා ක්ලීප් පෙට්ටියක් හැටියට හදාගන්නවා. පස්සේ මේක ඇතුලේ ඇලාතර නැත්නම් ආනත කරපු දර්පණයක් නැත්නම් කණ්ණාඩියක් තියලා ඊට උඩින් මතු පිට වීදුරුවක් තියලා ට්‍රේසින් කඩදාසිය තියලා චිත්‍ර ඇඳීම සඳහා යොදාගෙන තියෙනවා. එතකොට මේ සිදුරෙන් එන ඡායාව ඒ තරම් තියුණු නැති හින්දා මේකට කාචයක් සවි කරලා තියෙනවා. මේ කාචය මුලින්ම සවි කරපු කෙනා හැටියට සඳහන් වෙන්නේ ඉතාලි ජාතික ගිරෝලමෝ කාදනෝ කියන තැනැත්තා. ඒතර ඔහු තමයි
මේ කැමරා ඔබ්ස්කියුරාවට මුලින්ම කාචයක් සවි කරපු තැනත්තා. කැමරා ඔබ්ස්කියුරාව තව තවත් ප්‍රමාණයෙන් කුඩා වෙලා මේකට වැටෙන ආලෝක කිරණ කපා හරින්න පුළුවන් විදිහේ විවිධ උපක්‍රම පාවිච්චි කරමින් මේක වැඩි දියුණු වෙලා තියෙනවා. පස්සේ ඡායාරූප ශිල්පය සඳහා මේ කැමරා ඔබ්ස්කියුරාව යොදා ගන්නවා. ලෝකයේ පළවෙනි ඡායාරූපය නිර්මාණය කරපු ප්‍රංශ ජාතික ජෝසප් නිසිෆෝ නීබ්ස් පාවිච්චි කරලා තියෙන්නේ කුඩා කරලා Tamanට අවශ්‍ය ප්‍රමාණයට සකස් කරගත්ත කැමරා ඔබ්ස්කියුරාවක්. ඒතකොට ඒක ලී පෙට්ටියක් තවත් ලී පෙට්ටියක ඒකට බස්සන්න පුළුවන් විදිහට සීරු මාරු කරලා නාභිගත කරගන්න පුළුවන් විදිහට සකස් කරගෙන තියෙනවා. ඉදිරියෙන් කාචයක් සවි කරලා තියෙනවා. එතකොට ඔහු පියුටර් තහඩුවක් පාවිච්චි කරලා තිබ්බා ඔහුගේ පටලය වෙනුවට. එතකොට මේක ඡායාරූප ශිල්පය සඳහා කැමරා ඔබ්ස්කියුරාව යොදාගෙන කරපු පර්යේෂණවල ප්‍රතිඵලයක්. එතකොට ඔහුගෙන් පස්සේ ඔහුත් සමග එකතු වෙලා ඒකට පර්යේෂණ කරපු ප්‍රංශ ජාතික ඩැගියුරේ එහෙම නැත්නම් අපි කියනවා ලුයිස් ජාක් මන්ඩේ ඩැගියුරේ කියලා. ඔහුත් යොදාගත්තේ මේ જાතියම කැමරා ඔබ්ස්කියුරාවක්. 1839 ඡායාරූප ශිල්පය පිළිබඳ පිළිගත් විද්‍යාත්මක ක්‍රමවේදය ඉදිරිපත් කරේ මේ ඩැගියුරේ විසින්. ඔහුගේ ඡායාරූප නිර්මාණය සඳහා යොදාගෙන තියෙන්නේ මේ කැමරා ඔබ්ස්කියුරාවමයි. මේක වෙනත් විදිහට පොඩි වෙනස්කම් සහිතව විවිධ ඡායාරූප ශිල්පීන් මෙවැනි කැමරා ඔබ්ස්කියුරා යොදාගෙන තියෙනවා. ඊළඟට මේ කැමරා ඔබ්ස්කියුරා චිත්‍රාගාර ආලේඛ්‍ය ඡායාරූප නිර්මාණය කිරීම සඳහා නිපදවෙනවා. එතකොට අර පෙට්ටියක් ඇතුළට පෙට්ටියක් බස්සලා නිර්මාණය කරපු කැමරා ඔබ්ස්කියුරා වෙනුවට කාචය නාභිගත කරන්න, ඒ කියන්නේ පටල තලයයි කාචයේ තියෙන තලයයි සීරු මාරු කරන්න පුළුවන් විදිහට මේගොල්ලෝ එකට යොදා ගන්නවා බෙලෝවක්. බෙලෝවක් කියන්නේ අපි කියනවා අධිකාරින් දකුලන්න පුළුවන් ඔය මයින් හැම වගේ උපාංගයක්. එතකොට මේ බෙලෝව සහිත කැමරා ඔබ්ස්කියුරා මේ චිත්‍රාගාර ඡායාරූපකරණය සඳහා යොදාගෙන තියෙනවා. යම් මට්ටමක වැඩි දියුණු කිරීම සමග ద్వාරය වෙනුවට කාච වැස්ම යොදාගෙන තියෙනවා. විවරයක් යොදාගෙන තියෙනවා. නාභිගත කිරීම සඳහා පිටිපස්සේ වෙනම අපි කියන රළු කරන ලද වීදුරුවක් යොදාගෙන රෙද්දකින් වහලා ඒ ඡායාව නාභිගත කිරීම කරලා පස්සේ ඒ පිටිපස්ස ඒ තිරය වෙනුවට පටලය දෙන්න සවි කරලා ඡායාරූප ගැනීම සිද්ධ කරලා තියෙනවා. එතකොට මේ අපි කැමරා ඔබ්ස්කියුරාව ගැනනේ කතා කරේ. එතකොට මේ කැමරා ඔබ්ස්කියුරාවෙම කුඩා ආකෘතියක් එහෙම නැත්නම් කුඩා ප්‍රමාණයේ කැමරාවක් හැටියට සඳහන් වෙනවා මේ සිදුරු කැමරාව. එහෙම නැත්නම් අල්පෙනෙති සිදුරු කැමරාව කියන්නත් පුළුවන් පින් හෝල් කැමරා. මේක ඇත්තටම ලියනාඩෝ ඩා වින්චි විසින් ඉදිරිපත් කරපු සංකල්පයක් අනුව නිර්මාණය වෙන්නේ. පස්සේ කාලෙක මේක යථාර්ථයක් බවට පත් වෙලා කුඩා ප්‍රමාණයේ පෙට්ටියක් එක් ඉදිරිපස ඇලුමිනියම් කඩදාසියක් අලවලා ඒකේ ඉතා සියුම් අල්පෙනෙති සිදුරක් හදලා ඒ හරහා යන ආලෝක කිරණ පිටිපස රඳවපු පටලයක් මගින් ඒ ආලෝකය අනාවරණයට ලක් කරලා ඡායාරූප නිර්මාණය කිරීම තමයි මේ මගින් සිද්ධ වෙලා තියෙන්නේ. ඒතර මෙවැනි අල්පෙනෙති සිදුරු නැත්නම් සිදුරු කැමරාවක් භාවිතයෙන් ඡායාරූප ගන්නකොට වැඩි වෙලාවක් අනාවරණය කරන්න සිද්ධ වෙන හින්දා එලිමහන් ඡායාරූප තමයි ගොඩක් වෙලාවට අරගෙන තියෙන්නේ. හැබැයි මෑතක් වනතුරු මේ පින් හෝල් කැමරා පාවිච්චි වෙලා තියෙනවා ඡායාරූප ශිල්පය සඳහා. පින් හෝල් ෆොටෝග්‍රැෆි කම්පිටිෂන් පවා පැවැත්විලා තියෙනවා. මෙතනින් එහාට ඡායාරූප ශිල්පයේ ඉතා විශාල පෙරලියක් සිද්ධ වෙනවා. මේ එක්වරකට එක ඡායාරූපයක් පමණක් ලබා ගන්න තාක්ෂණය වෙනුවට ඒ පිළිබඳ පර්යේෂණ කරපු කොඩක් සමාගමේ නිර්මාතෘ ජෝර්ජ් ඊස්මන් විසින් පටල රෝල් යොදන්න පුළුවන් කැමරාවක් නිර්මාණය කරනවා. ඒකට කොඩක් බොක්ස් කැමරා කියලා හඳුන්වනවා. නැත්නම් කොඩක් පෙට්ටි කැමරාව කියලා ඔහු නම් තබනවා. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි මේ තුල එකවරකට ඡායාරූප ගණනාවක් ගන්න පුළුවන් පටල රෝලක් අන්තර්ගත වෙලා තිබ්බා. 1888 දී නිර්මාණය කරපු පළවෙනි කැමරාවට යොදාගෙන තියෙන්නේ තෙල් ගල්වන ලද කඩදාසි රෝලක්.
මේකේ යම් යම් අඩුපාඩු තිබ්බා. පස්සේ ඔහුට දැනගන්න ලැබෙනවා සෙලියුලොයිඩ් පටලය. එහෙම නැත්නම් මේ විනිවිද පෙනෙන සුළු නම්‍යශීලී සෙලියුලොයිඩ් කියන ද්‍රව්‍ය පිළිබඳ දැනගන්න ලැබිලා ඔහුගේ මේ පෙට්ටි කැමරාව සඳහා සෙලියුලොයිඩ් පටල යොදා ගන්නවා. එතකොට ඒ හරහා ඔහු ඡායාරූපකරණය කියන එක සාමාන්‍ය ජනයා අතර ඉතා ජනප්‍රිය කරනවා. මුල්ම කැමරාවේ තිබ්බේ එක ద్వාර වේගයයි එක විවරයයි ඉතාම සීමිත පහසුකම් ප්‍රමාණයක් තිබ්බේ. පස්සේ මොහු මේක වැඩි දියුණු කරලා විවිධ පෙරණ යොදා ගැනීමේ හැකියාව සහිත පෙට්ටි කැමරා නිර්මාණය කරනවා. මේ තියෙන්නේ වගේ පෙට්ටි කැමරාවක්. මේක මම ඔයගලන්ට මේ රූප සටහනෙත් පෙන්නලා තියෙනවා. මේක බොක්ස් බ්‍රවුනි කියන සාමාන්‍ය තුන්වෙනි වගේ පරම්පරාවේ පෙට්ටි කැමරා වලින් එකක්. එතකොට මේකේ ඔයගොල්ලෝ බැලුවොත් මේකේ view finders දෙකක් තියෙනවා. මෙතනින් බැලුවොත් ඔයගලන්ට දෙකක් පේනවා. ඒ කියන්නේ මේ ඉහළ උස අතර ඡායාරූප ගැනීමේදී සහ හරස් අතර ඡායාරූප ගැනීමේදී මේ නැරඹීමට view finders දෙකක් තියෙනවා. ඊට අමතරව මේකේ අපිට ద్వාර වේග දෙකක් තියෙනවා කියලා මම සඳහන් කරා. එතකොට එකක් B1 අනිත් එක තප්පරෙන් 40න් එක. මේ ඊට අමතරව මේකේ විවිධ පෙරණ වර්ග අපි කියනවා ඩිෆියුස් නැත්නම් පෝර්ට්‍රේට් සඳහා ආලේඛය සඳහා පෙරණ කළු සුදු ඡායාරූප ගන්නේදී අපි කියනවා කන්ට්‍රාස්ට් එහෙම නැත්නම් පැහැන්තරය වැඩි දියුණු කරන්න කහ පැහැති පෙරණයක් යොදා ගන්න පුළුවන්. ඒ පෙරණ පවා මේක තුල යොදා ගැනීමේ හැකියාව තියෙනවා. මේකට සාමාන්‍යයෙන් පාවිච්චි කරේ මේ මට්ටම වෙනකොට 620 කියන පටල රෝල්. රෝල් බැලුවොත් මේක ඇතුලේ තියෙන මේ පෙරණ වර්ග අපිට මාරු කරන්න පුළුවන්. ඡායාරූප ගන්න මොහොතේදී ඔබට පේනවා ඇති ආලෝකය ගමන් කරනවා. එතකොට මේක තමයි කොඩැක් පෙට්ටි කැමරාවේ තාක්ෂණය. කොඩැක් පෙට්ටි කැමරාව හරහා අපි කියනවා ඡායාරූප ශිල්පය සාමාන්‍ය ජනයා අතර ගොඩක් ජනප්‍රිය වෙන්න හේතු වුණා කියලා. ලෝකයේ බිහිවෙච්ච ගොඩක් ප්‍රසිද්ධ ඡායාරූප ශිල්පීන් තමන්ගේ පළවෙනි කැමරාව හැටියට මේ පෙට්ටි කැමරාව පාවිච්චි කරලා තියෙනවා. ඊට පස්සේ දැන් මේ කැමරාවල තියෙන විශේෂත්වය තමයි මේකේ එක තනි සරල කාචයක් තියෙන්නේ. කාචය එක්තරා ස්ථානයකට නාභිගත කරලා තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් අඩි 5ක විතර දුරක ඉඳලා අනන්තය දක්වා තියෙන සියලු අරමුණු පැහැදිලිව නාභිගත වෙනවා. ඊට වඩා අපි ලං වෙලා ඡායාරූප ගන්න ගියොත් සමහරවිට out of focus වෙන්න පුළුවන්. සාමාන්‍ය අඩි 5ට වඩා ලං වුණොත් අපැහැදිලි වෙන්න පුළුවන් ඡායාව. එතනින් එහාට ඡායාව පැහැදිලි. කාචේ නාභිගත කිරීමක් කරන්න බෑ. ඊළඟට නිර්මාණය වෙනවා කාචය නාභිගත කරන්න පුළුවන් කැමරා. හැබැයි මේ කැමරාවල තියෙන විශේෂත්වය තමයි මේකේ කාචය වලල්ල කරකෝල නාභිගත කිරීම සිද්ධ කරන්න පුළුවන් වුණාට නාභිගත වෙනවද නැද්ද කියන එක අපිට බලා ගැනීමේ හැකියාවක් නැහැ. දුර අනුමාන කරන කැමරා කියලා අපි මේ කැමරා වලට පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් කාච වලල්ල කරකෝලා අපිට මේකේ කාච වලල්ල සඳහන් කරලා තියෙනවා දුර සාමාන්‍යයෙන් ඉස්සර අඩි වලින් සකස් කරලා තිබ්බේ. පස්සේ මීටර වලට මේක හැරුණා. කාච වලල්ල කරකෝලා මේක අඩි ප්‍රමාණය කොච්චරද කියලා සකස් කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් හිතුවොත් මේ පරතරය අඩි 6ක් කියලා අඩි 6ට සකස් කරා ඡායාරූපය ගත්තා. එතකොට බලන්න පුළුවන් මේකේ view finder එකක් විතරයි තියෙන්නේ. ඡායාරූපේ රූපරාමව බැලුවා අපි දුර සකස් කරලා ආලෝකය අනාවරණය සකස් කරලා අපිට ඡායාරූපය ගන්න තියෙන්නේ. එතකොට මේකේ විවිධ මාදිලි ගණනාවක් තියෙනවා. අපි ගත්තොත් මේවත් ඒ දුර අනුමාන කරන නැත්නම් view finder කැමරා තමයි. එතකොට අපිට නාභිගත වීම බලා ගන්න බෑ. මේකේ තියෙන මේ ස්කේල් එක අනුව අපිට සකස් කළා තමයි ඡායාරූප ගැනීම සිද්ධ කරන්න වෙන්නේ. ඒ කියන්නේ මෙතන ස්කේල් එකක් දාලා තියෙනවා. ඒ අනුව අපි මේ සීමාව අපිට ඕන දුරට සකස් කර ගන්නවා. ඒ අනුව ඡායාරූපය ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ බෙලෝවක් මගින් තමයි මේකේ නාභිගත කිරීම ඉදිරියට පිටුපසට ගෙනියන්න හැකියාව ලැබිලා තියෙන්නේ. ඊළඟට නිර්මාණය වෙනවා අපිට නාභිගත කිරීම බලා ගන්න පුළුවන්.
අපි කියන මේවට රේන්ජ් ෆයින්ඩර් කැමරා. එහෙම නැත්නම් කපල්ඩ් රේන්ජ් ෆයින්ඩර් කැමරා නැත්නම් දුර මානක කැමරා කියලා. එතකොට මේවා අපේ view finder එකට අමතරව තවත් වින්ඩෝ එකක් තියෙනවා. අපි ඒකට කියනවා රේන්ජ් ෆයින්ඩර් වින්ඩෝ එක. ඔයගොල්ලන්ට පේනවා ඇති අපි ඇහැ තියලා බලන view finder වින්ඩෝ එකෙන් එන ආලෝක කිරණයි ඊට අමතරව මේ රේන්ජ් ෆයින්ඩර් වින්ඩෝ එක හරහා එන ආලෝක කිරණ ඇතුළට ගමන් කරලා ඒ පිටිපස්ස තියෙන එක්කෝ ආනත දර්පණයක් එහෙම නැත්නම් ප්‍රිස්මයක් කරහා පරාවර්තනය වෙලා අපේ view finder එක මැද තියෙන කුඩා ප්‍රමාණයේ දෙපැත්තට ආලෝකය ගමන් කරන අපි කියන 2-way mirror එක ඒ හරහා අපිට අර කෙලින්ම අරමුණේ ඉඳලා එන ආලෝක කිරණ view finder එකේ එන ආලෝක කිරණයි මේ range finder unit එක කරා එන ආලෝක කිරණයි දෙකක් ලැබෙනවා. ඒතකොට මේ දෙක හැටියට පේනවා කියන්නේ නාභිගත වීම නිවැරදිව සිද්ධ වෙලා නැහැ කියන එකයි. එතකොට අපි කාච වලල්ල කරකවනකොට අපිට අර මැද තියෙන ඒ කොටුව අපිට කහ පාටට වෙන්නේ එක්කෝ ඩයමන්ඩ් හැඩයට එහෙම නැත්නම් හතරස් කොටුවක් හැඩයට ඒ තුල අපිට පේනවා මේ ඡායා දෙක එක ඡායාවක් බවට පත් වෙනවා. එහෙම නැත්නම් එක අරමුණු දෙකට බෙදලා තිබිච්ච අරමුණ එක අරමුණක් බවට පත් වෙනවා. අන්න ඒ අවස්ථාවේදී මේක නාභිගත වුණා කියලා අපි සඳහන් කරනවා. මේ තියෙන්නේ එවැනි රේන්ජ් ෆයින්ඩර් කැමරාවක්. එතකොට අපි ඇහැ තියලා බලලා නාභිගත කිරීමේ වලල්ල කරකවනවා. කරකවනකොට දැන් වෙන මේ ඡායාවල් වෙලා දෙකක් වෙලා දිවිච්ච එක ඔන්න දැන් එක ඡායාවක් බවට පත් වුණා. ඊට පස්සේ අපිට ඡායාරූප ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් මීට කලින් හදලා තිබිච්ච මේ දුර අනුමාන කරන කැමරා වලට සවි කරන්න පුළුවන් විදිහේ රේන්ජ් ෆයින්ඩර් යුනිට්ස් වෙනම නිර්මාණය වෙනවා. එතකොට මේක අපි කැමරාවට සවි කරලා ફોකස් කරන්න පුළුවන් ස්කේල් එක නැත්නම් අපිට නාභිගත කිරීම බලා ගන්න පුළුවන් කරකවන්න පුළුවන් වීල් එකක් තියෙනවා. ඒ හරහා අපේ මෙතන view finder එක සහ range finder windows දෙක තියෙනවා. පිටිපස්සෙන් අපි බලලා මේ නාභිගත කිරීම කරලා මෙතන අපිට පේනවා. එතකොට නාභිගත වෙච්ච දුර අපි මේ කරලා බැලුවොත් සාමාන්‍යයෙන් අඩි 7කට විතර නාභිගත වෙලා තියෙනවා. එතකොට ඒ අඩි 7 අපි මේ කාච වලල්ල කරකවලා අඩි 7ට මේක සකස් කරලා ඡායාරූප ගැනීම ගන්න පුළුවන්. ඒ කියන්නේ ඕගලන්ට මේ දුර අනුමාන කරන කැමරාවක් රේන්ජ් ෆයින්ඩර් කැමරාවක් බවට පත් කර ගැනීමේ හැකියාවකුත් පසු කාලීනව ලැබුණා. අපි ඊළඟට යනවා twin lens reflex camera. එහෙම නැත්නම් ද්විකාච ප්‍රතිඡායා කැමරාවල. අපිට රූපේ නරඹන කාචය සහ ඡායාරූප ගන්න කාචය හැටියට කාච දෙකක් හැටියට තියෙන එක උඩ එක සකස් කරලා තියෙනවා. එතකොට රූපරාම නර්මන කාචයෙන් එන ආලෝක කිරණ ඇතුලේ තියෙන ආනත දර්පණය වෙදිලා ඉහළින් සකස් කරලා තියෙන නාභිතිරය මතර වැටෙනවා. ඒ නාභිතිරය මගින් අපිට ඉහළින් මේ රූපය බලන්න පුළුවන්. මේ තියෙන්නේ ඒ වගේ මේක ඇතුලේ නාභිතිරය තියෙනවා. ඔයගොල්ලෝ බැලුවොත් මෙතනින් එන ආලෝක කිරණ ඇතුලේ තියෙන දර්පණය වෙදිලා ඉහළින් අපිට මෙහෙම බලන්න පුළුවන්. ඡායාරූප ගන්න මොහොතේදී ආලෝක කිරණ මේ යට තියෙන ඡායාරූප ගැනීමේ කාචය මගින් ඇතුළට ගමන් කරනවා. ඒතර අපිට ප්‍රමාණයෙන් විශාල 120 ෆිල්ම් පාවිච්චි කිරීමේ හැකියාව මේකෙන් ලැබුණා. එකම දේ තියෙන මේකේ අපිට ලැබෙන ඡායාව වම දකුණ මාරු වෙලා පේන්නේ මොකද දර්පණයක් කරහා මේක අපිට ලැබෙන හින්දා. ඔයගොල්ලෝ බැලුවොත් මෙතන මේ තියෙන්නේ ඒ වගේ එකක්. ඒතර නාභිගත කිරීමේදී මේ කාච පද්ධතියම ඉදිරියට පිටුපසට ගමන් කරනවා. කාච දෙකම එක හා සමානව ගමන් කරනවා. එතකොට මීට කලින් තිබිච්ච කැමරාවල තිබුණු පොඩි ගැටලුවක් තිබුණා. අපි දර්ශන ග්‍රාහකය තුලින් නරඹන රූපරාමුව නෙමෙයි ඊට වෙනත් තැනක තියෙන කාචය මගින් ග්‍රහණය කරන්නේ. රූපරාමුව නරඹන්න වෙනත් කාචයකුත් ඡායාරූප ගත කරන්න තවත් කාචයකුත් තිබීමත් එක්ක ඇති වෙන සංසිද්ධියක් අපි මේකට කියනවා පැරලැක්ස් එරර්. එහෙම නැත්නම් සමාන්තර ගත වීමේ දෝෂය කියලා. එතකොට මේකෙදි සිද්ධ වෙන්නේ අර view finder එකේ ආලෝක කිරණ වලින් ලැබෙන රූපරාමුවට වඩා මදක් වෙනස් වෙච්ච රූපරාමුව අපිට කැමරාව මගින් ඡායාරූප ග්‍රහණය කරන කාචය මගින් ග්‍රහණය කිරීම. ඒතර මේක විශේෂයෙන් ටිකක් ලං වෙලා ඡායාරූප ගන්නකොට මේ ගැටලුව වැඩිපුර දැනෙනවා. ටිකක් ඈත රූපරාමුවක් නම් ඈත අරමුණු නම් ගන්නේ මේ ගැටලුව ටිකක් අඩුයි. ඉතින් view finder එක ඇතුලේ මේකේ
වෙනම කොටු සලකුණක් දාලා තියෙනවා අර සේෆ් ඒරියා එක. ඊට අමතරව මේ පිළිබඳව සැලකිල්ලෙන් ඡායාරූපගත කිරීම සිදු කරන්න ඕන. එතකොට මේ දෝෂය අර අපි කතා කරපු දුරමාන කැමරා, බොක්ස් කැමරා, ඊළඟට රේන්ජ් ෆයින්ඩර් නැත්නම් අපි දුර අනුමාන කරන කැමරා, රේන්ජ් ෆයින්ඩර් කැමරා, TLR කැමරා මේ සියල්ලම තිබුණා. අපි මෙතනින් එහාට ආයෙ කතා කරන්න යනවා අර මුලින් කතා කරපු චිත්‍රාගාර කැමරා වලට වඩා තාක්ෂණයෙන් වැඩි දියුණු කරපු චිත්‍රාගාර කැමරා කීපයක් ගැන. එතකොට මේවා අර මුල් කාලේ කැමරා වලට වඩා කාච වැඩි දියුණු කරලා තියෙනවා. කාච විවර, ඊළඟට ద్వාර වේග සකස් කිරීමේ හැකියාව තියෙනවා. කේබල් රිලීස් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේක සවි කරලා තියෙන පාදස්තය අපි කියනවා ස්ටෑන්ඩ් එක, ඒකේ තියෙන ඇඩ්ජස්ට්මන්ට්ස් වැඩි සහ විවිධ අලුත් තාක්ෂණික උපාංග මේකට එකතු කරලා තියෙනවා. එතකොට මේකේ මූලික කාරණය තමයි මේ චිත්‍රාගාර කැමරාවල අපි අරමුණ නාභිගත කරන්න පාවිච්චි කරනවා පිටුපස්ස සවි කරලා තියෙන අර රළු කරන ලද වීදුරුවක්. එතකොට ඒකේ තියෙන ඡායාව ඉතා දුර්වල හින්දා සාමාන්‍යයෙන් කළු පාට රෙද්දකින් ආවරණය කරලා තමයි මේ නාභිගත කිරීම කරන්නේ. පස්සේ පටල රඳවණය මේකට සවි කරලා ඒ ආවරණය කරලා තියෙන තහඩුව ඉවත් කරලා ඡායාරූප ගැනීම සිද්ධ කරනවා. ඊට පස්සේ ඒ තහඩුව නැවතත් සවි කරලා තමයි පටල රඳවණය කැමරාවෙන් ඉවත් කරගන්න සිද්ධ වෙන්නේ. එතකොට මේ චිත්‍රාගාර කැමරා ප්‍රමාණයෙන් විශාලයි. සාමාන්‍ය බරසාරයි, අපිට සාමාන්‍ය අතේ තියාගෙන ඡායාරූප ගැනීමේ හැකියාව අඩුයි. මෙතනින් එහාට තවදුරටත් වැඩි දියුණු කරපු අපි කියනවා තාක්ෂණික කැමරා එහෙම නැත්නම් ටෙක්නිකල් කැමරා කීපයක් පිළිබඳව අපිට කතා කරන්න පුළුවන්. මේවා සමහර කැමරා අපි කියනවා එක පීල්ලක් උඩ තනි පීල්ල නැත්නම් මොනොරේල් කැමරා හැටියට හඳුන්වනවා. සමහර ඒවා පීලි දෙකක් උඩ පාදස්ත්‍රයක් මත බෙලෝවක් මාර්ගයෙන් කාචය සවි කරලා තියෙන තලය ඉදිරියට පිටුපසට ගෙනියන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ විශේෂත්වයක් තියෙනවා. අපි කියනවා මේ අපිට අර පර්යාලෝක භාවයේ විකෘතිය නිවැරදි කරගැනීමේ හැකියාවක් ලැබිලා තියෙනවා. ඒතර මේ තියෙන්නේ ඒ වගේ මේක Lenovo 5x4 large format camera එකක්. ඒතර මේකෙත් මේ කාචය අපිට හරවන්න පුළුවන්. මේක ටිල්ට් කරන්න පුළුවන්. හරවන්න පුළුවන්. මේකේ පිටුපස කොටසත් අපිට බඳ කොටස මේ හරවන්න පුළුවන්. ඊපස් තියෙන පටල රඳවණයත් අපිට සීරු මාරු කිරීමේ හැකියාවක් තියෙනවා. ඒතර මේක දෙපැත්තට මූව් කරන්නත් පුළුවන්. ඉහළ පහළ ඉදිරියට පිටුපසට ටිල්ට් කරන්නත් පුළුවන්. මේ කැමරාවට අපි කියනවා මේක තාක්ෂණික කැමරාවක් නොවුනත් මේක ප්‍රෙස් කැමරා කියලා හඳුන්වනවා මමියා සමාගමේ මමියා සුපර් 23 එකක්. මේකේ තියෙන විශේෂත්වය තමයි මේකෙත් ෆිල්ම් බැක් එක සකස් කරලා තියෙන කොටස බෙලෝ එකක් මාර්ගයෙන් අපිට සීරු මාරු කරන්න පුළුවන්. අර බැක් එක ඉහළ පහළ චලනය කරන්න පුළුවන්, වමට දකුණට චලනය කරන්න පුළුවන්. Lenovo කැමරාවෙත් මේ විදිහටම මේ ඉහළ පහළ චලනය කිරීම සහ වමට දකුණට මේ පටල රඳවන කොටස අපිට සීරු මාරු කිරීමේ හැකියාව ලැබෙනවා. ඒ යන්නේම පර්යාලෝක බව සකස් කරගන්න පුළුවන් වෙලා තියෙනවා. අපි මෙතනින් එහාට යනවා අර මුල් කැමරාවල තිබිච්ච අර කාච දෙකක් මගින් රූපේ නරඹීම සහ ඡායාරූප ගැනීමේ කාච දෙකෙන් ලැබිච්ච දුර්වලතාවය මග හරවාගත්ත සිංගල් ලෙන්ස් රිෆ්ලෙක්ස් එහෙම නැත්නම් ඒක කාච ප්‍රතිඡායා තාක්ෂණය සහිත කැමරා SLR කැමරා කියලා අපි හඳුන්වනවා. එතකොට මේ කැමරාවල අපි රූපරාමුව නරඹන කාචය සහ ඡායාරූප ගන්න කාචය දෙකම එකක්. එතකොට කාචය හරවන ආලෝක කිරණ කැමරාව තුළ ආනතව සකස් කරලා තියෙන මේ දර්පණයක් තියෙනවා. ඒ දර්පණේ වැදිලා ඉහළට ගමන් කරනවා. අපි කියනවා නාභි තිරය නැත්නම් ෆෝකසින් ස්ක්‍රීන් එක හරහා ගිහිල්ලා උඩින් තියෙන පෙන්ටප්‍රිසම් පංචක ප්‍රිස්මේ තල දෙකක පරාවර්තනය වෙලා පිටුපසින් තියෙන view finder එකට නැත්නම් දර්ශන ග්‍රාහකයේ උපනිත හරහා අපිට මේක බලා ගන්න පුළුවන්. ඡායාරූප ගන්න මොහොතේදී මේ දර්පණය ඉහළට එසවෙනවා. පිටුපස තියෙන ద్వාරය ඇරෙනවා. ආලෝක කිරණ පටලය හෝ සංවේදකයේ වෙතට ගමන් කරනවා. ඩිජිටල් කැමරාවක් නම් සංවේදකයේ වෙතට ගමන් කරනවා. ඒතර මෙවැනි කැමරාවල තියෙන
එක්තරා දෝෂයක් තියෙනවා. ඒ තමයි ඡායාරූපය ගන්න මොහොතේදී යම් සුළු නිමේෂයකට අපිට අර රූප රාමුව නොපෙනී යාම. ඉතින් ඒක SLR කැමරාවල දකින්න පුළුවන් එක සුළු අඩුපාඩුවක් හැටියට සඳහන් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා මේ ඩිජිටල් තාක්ෂණයත් එක්ක ෆුල් ෆ්‍රේම් සහ APS-C කැමරා කියලා සෙන්සර් ප්‍රමාණ දෙකක් ගැන කතා කරනවා. ඒතර මොකද්ද මේ APS කියන තාක්ෂණය? ඒතර APS වල C කියන ෆෝමැට් එක මොකද්ද කියන එක ගැන ගොඩක් දෙනෙක්ගේ කුතුහලයක් තියෙන හින්දා ඒක ගැන පොඩ්ඩක් කතා කරන්න හිතුවා. එතකොට මේ APS කැමරා කියන්නේ ඇඩ්වාන්ස්ඩ් ෆොටෝ සිස්ටම්. එතකොට මේ කැමරා සඳහා යොදාගත්ත පටලයේ විශේෂත්වයක් තියෙනවා. සාමාන්‍ය අපි ඉස්සර පාවිච්චි කරපු පටල රෝල් වෙනුවට විශේෂිත කැසට් එකක්. මේක අර්ධ පරිගණකගත කැමරාවක් කියලා කිව්වොත් නිවැරදි. එතකොට මේකේ ඡායාරූප ගන්න කලින් අපිට රූප රාමු 3ක් තෝරා ගන්න හැකියාව තියෙනවා. සම්පූර්ණ රූප රාමුව අපි තෝරගත්තොත් කියනවා H format එක කියලා. high definition මිලිමීටර් 30.2 වැඩි කිරීම උස මිලිමීටර් 16.7යි. එතකොට මේකේ දිගපළල අනුපාතය අපි කියන aspect ratio එක 16:9. දැන් අපි HD කියන අනුපාතය. ඊට අමතරව C නැත්නම් අපි ඔය කියන APS-C classic format එකේදී සාමාන්‍යයෙන් 25.1 වැඩි කිරීම 16.7 මිලිමීටර්. එතකොට මේ අපි ඩිජිටල් තාක්ෂණය ගැන කතා කරනකොට ඩිජිටල් කැමරාවල APS-C ෆෝමැට් එකේදී කියනවා සාමාන්‍යයෙන් ආසන්න වශයෙන් මිලිමීටර් 24යි 16 තමයි ප්‍රමාණය කියලා. ඒතකොට මේ APS-C එකට යම් ප්‍රමාණයකට ආසන්න හින්දා තමයි මේ APS-C ෆෝමැට් කියලා අපි පාවිච්චි කරන්නේ. ඊට අමතරව මේකේ තියෙනවා පැනෝරාමා ෆෝමැට් එකක්. දිගටි රූප රාමුවක් ලබා ගන්න පුළුවන්. මිලිමීටර් 30.2 වැඩි කිරීම උස 9.5 මිලිමීටර්. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි මේ පටල කැසට් එක අපි ඡායාරූපගත කරලා ඉවරලා වර්ණ රසායනාගාරයකට දුන්නාම අපිට අර ඉස්සර වගේ නෙගටිව් එකක් අතර හම්බෙන්නේ නැහැ. පිරිසක zoom කරන නෙගටිව් එකක් නැවතත් මේ කැසට් එක තුල රඳවලා තමයි අපිට ලැබෙන්නේ. ඒ වෙනුවට අපිට ලැබෙනවා මෙන්න මේ වගේ ඉන්ඩෙක්ස් print එකක්. අපි කියනවා මේ තියෙන්නේ APS කැමරාවක් මගින් අපිට ලබා දෙන ඉන්ඩෙක්ස් print එකක්. එහෙම නැත්නම් proof print එකක් හැටියට සඳහන් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ අපිට මේකේ තියෙන රූප රාමු කොයි විදිහටද තියෙන්නේ මොන රූප රාමුද අපි මුද්‍රණය කරන්න යොදාගන්නේ. මොකද අපිට නෙගටිව් එකක් බලලා රූප රාමු සලකුණු කිරීමේ හැකියාවක් නැති හින්දා. එතකොට මේ රූප රාමුවේ සටහන් වෙලා තියෙන අපි ගත්ත ෆෝමැට් එක මොකද්ද? H ද C ද P ද කියලා මේ රූප රාමු වල සඳහන් වෙලා තියෙනවා. ඒ අනුව අපිට අංකයත් එක්ක අවශ්‍ය මුද්‍රණය කොයි වගේ එකක්ද කියලා අපිට තෝරගන්න පුළුවන්. මේ තියෙන්නේ මේ විදිහට අපි තෝරගත්ත රූප රාමු ආකාර තුනෙන් ලැබෙන මුද්‍රණ තුනක්. මේක C format එක, APS-C format එක, මේක H format එක, මේක panorama format එක. එතකොට මේ වර්ග තුනේ මුද්‍රණ අපිට මේ APS කැමරා නෙගටිව් එකෙන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟ විශේෂත්වය තමයි දැන් අපි දන්නවා අපේ සාමාන්‍ය ෆිල්ම් කැසට් එකක් අපි භාගයක් අනාවරණය කරාට පස්සේ ආයෙ ගලවන්න ඕන වුණොත් මේක අපි කියනවා කට් කරලා ගන්න ඕනේ. එහෙම නැත්නම් භාගයට කපලා වෙනම මේ අඳුරු කුටියක එහෙම නැත්නම් ඩාර්ක් රූම් එකේ නැත්නම් චේන්ජින් බෑග් එකක මේක වෙනම ඔතලා පිළිසකුසුම් කරන්න නැත්නම් කලර් ලැබ් එකට යවන්න ඕනේ. හැබැයි මේකේ එහෙම නැහැ. මේ කැසට් එකෙන් අපිට බලා ගන්න පුළුවන් මේක කොච්චරක් ඒ කියන්නේ සම්පූර්ණ අනාවරණය කරලාද භාගයක් අනාවරණය කරලා තියෙන්නේ කියන එක බලා ගන්න පුළුවන්. අපි හිතමු ඡායාරූප 10ක් කරගෙන අපිට නැවතත් මේක ගලවලා ඒ කියන්නේ වර්ණ පටලය වෙනකොට කළු සුදු පටලයක් දාලා කැසට් එකෙන් ඒක ඡායාරූප ගන්න පුළුවන්. නැවතත් අර වර්ණ කැසට් එක අපි දැම්මහම අර කලින් අරන් තිබිච්ච ඡායාරූප මානය ස්වයංක්‍රීයව ඒ දක්වා ඉස්සරහට ගෙනියලා එතන ඉඳලා ඡායාරූප ගන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මේක පරිගණකමය මතකයක් තියාගෙන ඉන්න. ඒ අනුව අපිට මේකේ 1 2 3 4 කියලා මේ කැසට් එකේ සලකුණු හතරක් තියෙනවා. සම්පූර්ණයෙන් අර මුල එක කියන රවුම සුදු පාටට තියෙනවා නම් ඒ කියන්නේ අලුත් පටල කැසට් එකක්. භාගයක් දෙවෙනි අර්ධය සුදු පාටට තියෙනවා නම් අර්ධ වශයෙන් අනාවරණය කරන ලද කැසට් එකක්. අංක 3 කතිරය සුදු පාටට සඳහන් වෙලා තියෙනවා නම් සම්පූර්ණයෙන් අනාවරණය කරලා ඉවර වෙච්ච පටල කැසට් එකක්. අවසාන වශයෙන් අර ඍජු කෝණාස්ස සුදු කොටස දකින්න ලැබෙනවා නම් ඒ කියන්නේ මේක ඡායාරූප සම්පූර්ණයෙන් අරගෙන ඉවරලා පිරිසක zoom කරලා අවසන් කරපු මේක ඇතුලේ ඍණ පටලය නැත්නම් අපි කියන නෙගටිව් එක මේ කැසට් එක තුල තියෙන බව දැනගන්න පුළුවන්. මේ තාක්ෂණය වැඩි කාලයක් පැවතුනේ නැහැ. මොකද හේතුව
මේක ඇවිල්ලා වැඩි කාලයක් යන කලින් ඩිජිටල් තාක්ෂණය ඡායාරූප ශිල්පයට අවතීර්ණ වෙනවා. ඒ අනුව අපි කතා කරනවා අංකිත කැමරා ගැන. අංකිත කැමරා ගැන කතා කරනවා විශේෂයෙන්ම සඳහන් කරන්න පුළුවන් DSLR සහ කම්පැක්ට් කැමරා කියලා. ඊට අමතරව දැන් අද තව තාක්ෂණයක් වෙලා තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා මිරර්ලස් තාක්ෂණය. අපි ඒක ගැනත් කතා කරමු. එතකොට ඩිජිටල් ඒක කාච ප්‍රතිචාරය. එහෙම නැත්නම් DSLR ඩිජිටල් සිංගල් ලෙන්ස් රිෆ්ලෙක්ස් කැමරා ගැන කතා කරනකොට ඒකේ ක්‍රියාකාරීත්වය සාමාන්‍ය SLR කැමරාවක් වගේම තමයි. එතකොට අර ආලෝක කිරණ කාචය හරහා එනවා දර්පණය වෙදිලා ෆෝකසින් ස්ක්‍රීන් එක නැත්නම් නාභිතිරය හරහා ඉහළට ගිහිල්ලා වෙන්ඩර් ප්‍රිසම් එක හරහා පරාවර්තනය වෙලා අපිට view finder එකෙන් බලන්න පුළුවන්. ඡායාරූප ගන්න මොහොතේදී දර්පණය ඉහළට එසවිලා ආලෝක කිරණ සංවේදකය වෙතට ගමන් කරනවා. විද්‍යුත් සංවේදකය වෙතට. එතකොට අර පටල තාක්ෂණයේදී රසායනික ක්‍රමයට රූප සටහන් කරගත්ත ක්‍රමවේදය වෙනුවට විද්‍යුත් ක්‍රමයකට රූප සටහන් කරගන්න නැත්නම් රූප ග්‍රහණය කර ගැනීමේ තාක්ෂණයක් නිර්මාණය වෙලා තියෙනවා. අපි ඊළඟට කතා කරනවා මේ ඩිජිටල් තාක්ෂණයේ නවතම පෙරළිය මිරර්ලස් නැත්නම් දර්පණ රහිත කැමරා තාක්ෂණය. එතකොට අපි අර ඉස්සෙල්ලා කතා කරපු ඩිජිටල් කැමරාවල කම්පැක්ට් ඩිජිටල් කැමරා එකක් තිබ්බා. ඒකෙත් මිරර් එකක් තිබුණේ නැහැ. හැබැයි අපි ඒකට මිරර්ලස් කියන වචනය භාවිත කළේ නැහැ. හේතුව තමයි මේ මිරර්ලස් කියන වචනේ පාවිච්චි කරන්නේ කාච ගලවලා මාරු කරන්න පුළුවන් දර්පණයක් නැති කැමරාවලට. ඉන්ටර්චේන්ජබල් ලෙන්ස් මිරර්ලස් කැමරා. එතකොට මේකේ විශේෂත්වය තමයි අද වෙනකොට DSLR කැමරාවල අපි කතා කරන අර වෘත්තීය මට්ටමේ DSLR කැමරා මට්ටමටම දියුණු කරපු මිරර්ලස් කැමරා නිර්මාණය වෙලා තියෙනවා. මුලින් මේ මිරර්ලස් කැමරා තාක්ෂණය නිර්මාණය වෙන්නේ අපි කියනවා සංචරණ ඡායාරූපකරණයේ නැත්නම් ට්‍රැවල් ෆොටෝග්‍රැෆර්ස්ලාට මේක මූලිකව හැදුවේ. මොකද අර බරසාර කැමරා සහ කාච කීපයක් අරන් යන්න ඒගොල්ලන්ට බර දරා ගන්න අමාරු හින්දා කම්පැක්ට් මට්ටමේ නැත්නම් අපි කියන සංගත මිරර්ලස් කැමරාස් හැදුවා. හැබැයි පස්සේ දැන් වෙනකොට ෆුල් ෆ්‍රේම් මිරර්ලස් ඩිජිටල් කැමරා නිර්මාණය වෙනවා. එතකොට මේකේ තියෙන තාක්ෂණය ගැන කතා කරොත් අපි DSLR කැමරාවක මේ දර්පණය තියෙන කුටීරය අපි කියනවා මිරර් චේම්බර් එක තියෙනවා. උඩ පෙන්ටාප්‍රිසම් එක තියෙනවා. මේ දෙකම ඉවත් වෙලා ඒ ඉඩ අඩු කරගන්න පුළුවන් වෙලා තියෙනවා මිරර්ලස් කැමරාවල. එතකොට විශේෂත්වය තමයි අර අපි කියන ෆෝකල් ප්ලේන් එක මත තියෙන සංවේදකය නැත්නම් සෙන්සර් එක ඉඳලා ලෙන්ස් මවුන්ට් එක එහෙම නැත්නම් කාචයේ පිටුපස මුහුණට දක්වා තියෙන පරතරය නැත්නම් ගැඹුර අපි කියන මේකට ෆ්ලෑන්ජ් ෆෝකල් ලෙන්ත් කියලා. ඒක අඩකින් විතර අඩු කරගන්න පුළුවන් වෙලා තියෙනවා. කියන්නේ භාගයක් ප්‍රමාණයට අඩු කරගන්න පුළුවන් වෙලා තියෙනවා මිරර්ලස් කැමරා එකේ. මොකද අර මිරර් චේම්බර් එක සහ පෙන්ටාප්‍රිසම් එක ඉවත් වීමත් එක්ක ඒ අනුව කැමරාවේ ප්‍රමාණය කුඩා වෙලා තියෙනවා. බර අඩු වෙලා තියෙනවා. කාචවල ප්‍රමාණය සහ බර අඩු කරගන්න හැකියාව ලැබිලා තියෙනවා. අද වෙනකොට අපි කියනවා high end professional mirrorless digital camera නිර්මාණය වෙනවා. එතකොට අර DSLR තාක්ෂණයත් එක්ක හිටපු වෘත්තීය ඡායාරූප ශිල්පීන් බොහෝ දෙනෙක් අද වෙනකොට මේ mirrorless තාක්ෂණය දක්වා ඇවිල්ලා තියෙනවා. ඔයගලන්ට අපි කතා කරා මේ විශාල කාමරයක ප්‍රමාණයට සකස් වෙච්ච චිත්‍ර ශිල්පීන් චිත්‍ර අඳින්න පටන් ගත්ත කැමරා ඔබ්ස්කියුරාවේ ඉඳලා ඒක කුඩා වෙලා මේ සැපුඩ තියෙන පෙට්ටියක් මට්ටමට ආවා. ඊට පස්සේ අතේ ගෙන යන මට්ටමට මේ කැමරාව කුඩා වෙලා තනි පටලයක් නැත්නම් පටල තහඩුවක් දාන කැමරාව වෙනුවට පටල රෝල් දාන කැමරා නිර්මාණය වෙනවා. මුල්ම අපි දන්නවා තාක්ෂණයේ තිබුණේ කළු සුදු ඡායාරූප රසායනික විදිහට ඡායාරූප සටහන් කරගන්න. පස්සේ මේක වර්ණ තාක්ෂණය බවට පරිවර්තනය වෙනවා. දැන් වෙනකොට වර්ණ තාක්ෂණයේ තිබිච්ච වර්ණ පටල තාක්ෂණයේ තිබිච්ච ඡායාරූපකරණය ඩිජිටල් තාක්ෂණය දක්වා වැඩි දියුණු වෙලා පරිවර්තනය වෙලා තියෙනවා. ඒක මේ වෙනකොට මිරර්ලස් තාක්ෂණය දක්වා ගමන් කරලා තියෙනවා. අදට අපි මෙම වීඩියෝ අවසන් කරනවා. ඉදිරියටත් ෆොටෝ ඇකඩමි LK YouTube නාලිකාව හරහා ඔයගලන්ට මේ ඡායාරූප ශිල්පයේ විවිධ කරුණු සරලව ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉදිරියටත් අපේ නාලිකාව එක්ක රැඳිලා ඉන්න. ෆොටෝ ඇකඩමි LK YouTube නාලිකාව subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. බොහොම ස්තුතියි.